මේ සැරේ ලහිරු වැකේෂන් එකට එනකොට මට ගෙන ආපු දේවල් තමයි මේ තියෙන්නේ. මේ දේවල් මං මෙමරි එකක් විදිහට අරන් තියාගත්තා. මොකද මේ ටික කාලේ වුණාම මේ ටික ඉතින් නෑනේ. ඒක නිසා 2025 වැකේෂන් එකට එනකොට තමයි මේ දේවල් අරගෙන ආවේ. ඉතින් මේ දේවල් දැන්ටමත් ඉවරයි. මම මේ වොයිස් කරන වෙලාව වෙද්දි මේක දකිනකොට දැන් අනේ දැන් තිබුණා නම් කියලා හිතෙනවා. රාමෙන් ගොඩක් ගෙනත් තිබුණා. එක එක ෆ්ලේවර්ස් වල. මොන රාමෙන් එකටත් වඩා අපේ ලහිරුගේ මූණ. අනේ ඉතින් එයා ආසාවෙන් ගෙන ආපු දේවල් ඉතින් එයා දෙනවා. අනේ පව් ඉතින් එයා මට ඔය පෙන්නනවා. මේ වෙලාවේ අපේ චූටි පුතා දොයියගෙන හිටියේ. එයා හැරෙයි කියලා තමයි ඔය ලහිරු මට කියන්නේ කෑ ගහන්න එපා කියලා. මොකද මට මේව දැක්කහම ඇත්තටම සිහිය නෑ. ඔයාලටත් මේ චොකලට් ඕන නම් ලයික් කරලා කමෙන්ට් කරලා මාව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න..